හායි හායි හැමෝටම සුබ දවසක්. අද අපි ගියා බලන්න කොකනට් ට්‍රී හිල් මිරිස්ස. මිරිස්ස ඉඳන් ලොකු දුරක් නෑ, මීටර් 200ක් වගේ ඇතුළට තියෙන පාරකින් තමයි මිරිස්ස මේ ලොකේෂන් එකට එන්න තියෙන්නේ. ගොඩක් කට්ටිය ඔයගොල්ලෝ දැකලා ඇති මේකේ ෆොටෝස් දානවා, ගොඩක් ලස්සන ප්ලේස් එකක්. හැබැයි අපි ගිය දවසේ නම් චුට්ටක් කොහොම තිබුණාට වැස්සා. ඇත්තටම ලොකු වෙලාවක් අපිට ඉන්න හම්බුන්නේ නෑ. රුපියල් 200 ටිකට් එක ඒක පාකින් එකට තමයි ගන්නෙ. ඊට පස්සේ ඔය එන්න මේ පාර දිගේ උඩට යන්න ඕනේ ටික දුරක් මීටර් 300ක් 400ක් වගේ. අපි ගිය දවසේ ටිකක් සෙනඟ හිටියා. මෙහෙම ඔයගොල්ලන්ට පෙවුනට අපි එන අන්තිම ටික ගොඩක් වැස්සා. ඒක හින්දා අපි ඉක්මනට ආවා. මේ පාර දිගේ උඩ නැගලා යනකොට කොකනට් ට්‍රී හිල් කියලා ගහලා තියෙනවා. මෙතන පොඩි කැෆේ එකකුත් තියෙනවා. ඔයගොල්ලන්ට ඕන නම් ඕන දෙයක් ගන්න පුළුවන්. මෙතෙන් දකුණට හැරිලා තමයි යන්න තියෙන්නේ. මේ තමයි ලොකේෂන් එක. මෙතන ගොඩක් ලස්සනයි ෆොටෝස් ගහන්න පුළුවන්. සන්සෙට් එක තියෙන වෙලාවට ගොඩක් ලස්සනයි. ඒකයි තමා අද අපි ගියපු දවසේ නම් ගොඩක් අඳුරු කරලා තිබුණේ. ඒක හින්දා ලොකු එළියක් තිබුණේ නැහැ. ඉතින් මේ වගේ තමයි ඒ ලොකේෂන් එක. මෙතන ගස් ගොඩක් තිබිලා තියෙනවා. ගස් ගොඩක් මං හිතන්නේ හුළඟට කැඩිලා ගිහිල්ලා තියෙනවා. ඔය වුණාට ලස්සනයි. අවුරුදු නිදහස් තැනක්. ඔයගොල්ලොත් ගිහිල්ලා බලන්න මිරිස්ස කොකනට් ට්‍රී හිල්ස්. මේ වගේ තමයි අපේ මිරිස්ස ගමන ඉවර වුණේ. ඉතින් අනිවාර්යයෙන්ම ඊළඟ තව වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුවෙන් අදට සමුගන්න හැමෝටම සුබ දවසක්.